Morning ළමයි. අපි අද කොහෙද යන්නේ? අපි ව්ලොග් හැෂ් 18 වෙනි එක ගැව්වා ඊයේ. 18 වෙනි එක ඉවර වෙලා අද ආවා ආයෙත් ධම්රජින් නුවර. දැන් මේ ආයේ සිරිපා යන්නේ. මගේ එකෙක් හම්බුණා ගෙවල් ගා. ඌත් එක්ක දැන් නුවරට යන ගමන් අද ඉරිදනේ බස් නෑ අත්තලාවේ. තව ටිකකින් හොඳ ටොපියක් කනවා. ට්‍රැෆික් කාරයා ට්‍රැෆික් කාරයා ඉවරයි. ඒකනම් ඉල්ලගෙන කෑවේ. අම්මට හුඩු. කෝ අනිත් එක? ඈ? සිරිපාද? අම්මට හුඩු. කොහෙද යන්නේ? අනිත් එක කෝ? ඊට පස්සේ කොහොම හරි දැන් එතෙන්ට මාලිගාව ගාවට ගියාට පස්සේ 41:10 හන්තාන ගිහිල්ලා. බස් එක තිබුණ නෑ. සුපුන් අයියලා කට්ටිය නිදාගෙන ඉඳලා නිදි මර මත ගාතේ එහෙමම කට්ටිය ගිහිල්ලා මට කෝල් එකක් ගන්නත් ආයේ මීටර් උන්නේ නෑ. මේ 19:31 තිබ්බා එතන. ඒකේ ආයේ බෝගම්බර බස් ස්ටෑන්ඩ් එක ගාවට ගිහින් එතනින් බැස්සා. ඒ ටයිම් එකට ගානට එයාලා උඩින් එන්න සෙට් වුණා. ඊට පස්සේ එතන ඉඳලා තමයි ගමන පටන් ගත්තේ. එහෙනම් කැන්ඩි දුස්සර නෑ හොඳේ. මම යනවා. ශාමි අයියේ යනවා හොඳේ. හරි හරි මං පෙන්නන්නම්. මං බෝගම්බරින් බැස්සා. ශම්මි අයියලා ඒ කට්ටිය අනිත් ධම්රචනී එක ඒ කට්ටිය නෙල්ලිගලේ යනවා කිව්වා. දැන් සුපුන් අයියලා දැන් සඳකිරි සෑයේ ඉඳලා පල්ලෙහාට එනවයි කිව්වා. තව ටික වෙලාවක් යද්දි මෙතෙන්ට එයි. ඔන්න යාළුවා එනවා. යන් සුදු මාත් අප්පට අවුට්. හරි හරි. යනවා. බ්ලොග් එකක් තමා. බෑග් එක කොහෙද තියන්නේ? ඉතින් තියකෝ. කොච්චර ඉන්නේ? මෙච්චර ඉන්නේ? ඈ? අත්තලා. මේ නෙල්ලිගල ගියා. නෑ. නෙල්ලිගල ගිහින් ඊළඟට පිලවතලාවේ ගිහින් ඔහොම යනවා කිව්වේ. කනයි. රහයිද බඩ පිරුණාද? තාම පිරුණේ නෑ, කන්න පටන් ගත්ත විතරයි නේ. ඔහෙට තාම නිදිමතේ ඊයේ හුඩ් බෝඩ් එකේ ඔහෙට වෙච්ච දේ මතකද? අර ඇල්ලේ පල්ලේ ෆුට් බෝඩ් එකෙන් බිමට නෙමෙයි අඩිය තිබ්බේ, පැන්න උඩ ඉඳන්. ඒ කියන්නේ දවස් 3 4 5ක්ම එක දිගට නිදි නෑ. අඩෝ මං ආසම මේකේ සෙල්ෆ් ස්ටාර්ට් එකට බං. අයින් කළා.. පල්ලෙහා තියලා මං යන්න හෙට පට්ට. කට්ටිය කෑම කාලා ඉවර වෙලා ඉතින් ඊට පස්සේ 19:31 නෙල්ලිගලට ගියා. 41:10 අපි සෙට් එක සිරිපාදට ගියා. එහෙනම් කැන්ඩියෝ අපි යනවා හොඳේ. බුදු සරණයි බයි. හරිනේ. ශමි එහෙනම් ජය වේවා. ශමි එනවා. කැන්ඩි අපිට දාන්න එපා කින්ඩි. අපි දැන් ගම්පොළ පහු කරගෙන ඇවිල්ලා මේ තේ එකක් බොන්න නතර කරා. ඒ දවස්වල ඩේන්ජර් බස් එක කොයි වෙලේ වතුර එන්නේ? අන්න ඒකයි කේස් එක. මං දැක්කේ නෑ. සැරටම වැස්සනේ. යන ගමන් අපි දික්ඔය දේවාලය ගාවත් නතර කරලා බස් එකේ ඉස්සරහා මල් වැල් හයි කරගෙන ඒ ටිකත් හදාගෙන ගමන පිටත් වුණා. ඔව් කියන්න. සමන් පතිනි ගණ දෙවිඳුනි ඉසිවෙරේ. ඔව් එතන තමයි යන්නේ. එන්නේ කවද්ද? කවද්ද? ජනවාරි 15ද? පුළුවන්. ගමන් ඉවෙත ඔව් තියාගන්න. යන්න පුළුවන් බං? දුරු කර. අපි එක බස් එකක් දැන් 55 බස් එක යුදයට ආයුධ යක් ගත්තා මෙන. ඊට පස්සේ අපි ශාලිකාවෙත් නතර කරලා නාලා කාලා බීලා නල්ලතන්නියට පිටත් වුණා. බලන් කන්නේ දිහා බලන්. අන්න මෙහෙ බලන් බායි කියයි. අපි එහෙනම් ශාලිකාවෙන් නල්ලතන්නියට. යස්. ඒක ආතල්නේ. ශකබුන් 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 බුන්. අනේ කෙස් ගහේ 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 ඉඳන්. ඔව් ඔව් අර එදා ඩිලන් පෙවුනත ඔව් ගා කූරු හැම කෙස් ගහේම ගාපන්. ගාලා ඔව් ගාලා ගාලා මේ කැප් එක දානවා. දැන් පොල් පොඩි උන් කෝල් දීලා ටිකක් මේක ඉඳනවා ටිකක් දැන් ඉඳනවා. මේ මේ නොදුන්නොත් නෑ නෑ මේක ගිහිල්ලා තියෙන හින්දානේ. ලොව සව් සතුනේ. මං ඒක මෙලෝ දෙන්නේ නැහැ මේවා කියලා දෙයි කියලා. හරි හරි යන්. නෑ නෑ අරකි ෆෝන් කරනවා මේක අන්න ඕනේ කියලා පුංචි උන්. හොඳයි. වගේ ඇයි? ඒ පාර කීයකට ගියේ? නිවතක. ඒකට මොකද නේ ගියා අපි? මේ පාර ඊට ඇතුලේ ගියා. ඔව්. නුවර යන්නේ නුවර. ආ නුවරේ. ඒක තමයි. නුවර හැරයා. අපි යන්නේ අකිසත් ගණන් කියනවා. ඈ? අකිසත් ගණන් කියනවා යන්නේ නෑ. අපිට වැඩිය පොඩි ගානේ අඩු. වනත උතුම් බණ 1:10ක් කියලා. වදතුන් අපි එකයි තියන්නේ කිව්වේ. 1:20යි කිව්වේ නේ. හරි අම්මා එහෙනම් මං තියන්නම්. සිරිපාදේ කරුණා කරන්න අපිත් ගියා. ආ එහෙම ගන්න ඕනේ. යන්නයි හදන්නේ. සිරිපාද වාරේ මුල නිසා සෙනග නෑ අද. පාරම හිස්. ටොයි මායි විතරයි යන්නේ. සුපුන් අයියලා කට්ටිය ඔක්කොම බස් එකේ යලා ආවේ නෑ, අපි දෙන්න විතරයි යන්නේ. අපි දැන් තාම උඩට යන ගමන්. වෙලාව 11:21යි. කට්ටිය අද සෑහෙන අපේ ටිය මූණ පේන්නේ නෑ නිකන් හොල්මනක් වගේ නේ. සුදු පාට ෂර්ට් එක විතරයි පේන්නේ. අන්න අත පේනවා. අර කට්ටිය පඩි ගණන් කරන් ඇවිල්ලා මෙතන කියන හොඳ කීයද කියලා. පඩි 2664යි මෙතෙන්ට. ඔක්කොම කීයක්ද? 6000 ගාණක්. ඒ කියන්නේ ආවා වගේ දෙගුණයක් යන්න තියෙනවා තව. තව ආවා වගේ දෙගුණයක් යන්න තියෙනවා. සීතල නෑ බලන්න. ඔව් සීතල නෑ අද. ඒක හෙන වාසනාවක්. හායි. අපි දැන් සෑහෙන කිට්ටු කරලා ඉන්නේ. වෙලාව 12යි. එන්න. ඔය ටොයියට පොඩි එක්කෙනෙක් වඩාන් එන්න හම්බුණා. එයාත් කර තියාගෙන එයා සිරිපා කොණ්ඩා කරනවා. ඒ තව පල්ලෙහා එන ගමන්. සිරිපා කරුණා කරන බව්වෙක්. බල්ලට මං ගත්තා. වැඩි එහෙත් නෑ. ඔය ගන්න වඳින නඩේ ගාව නඩේට මල් පහන් දෙන අනුකූල කපුරු පහන් දෙන එහෙම නඩේට අවශ්‍ය කරන ඔය සියලුම අඩුපාඩු ගන්න තියෙන මෙතන විතරයි. 1500. උතුම් ශ්‍රී පාද පත්‍ර කරන්න විතරයි. තව මීටර් 100 ගාණක් වගේ නේ. තව මීටර් 100 ගාණක් වගේ තියෙනවා. පොඩ්ඩක් මහන්සි අරින්න නැවතුණා. අපි ආවා උඩට. එහෙනම් අපිත් සිරිපා කරුණා කරා. අපි පල්ලම් බහින්න පටන් ගත්තා. වෙලාව. 1:40යි. අද වැඩිය සෙනඟ නෑ. කොහොමත්ම නැති තරම් අද සෙනඟ. Hello? Hello? පාන්දර 4:15යි. තාම අපි පල්ලම් වහිනවා. ටුවරිස්ට්ලා එහෙම නම් ගොඩක් එනවා. ඈ? පාන්දර 5යි. අපි තාම පල්ලම් බහිනවා. තව ටිකයි. යන් ඒ ටික. දැන් තමයි පාක් එකට ආවේ. වෙලාව 6:50යි. ගමන සාර්ථකව නිම කරා. අන්න ඉන්නවා අපේ යාළුවා. දොර ඇරලා තිබ්බේ. දැන් ඇරියේ. කට්ටිය ඊට පස්සේ ආවා සීත ගඟුලට. නැවත සීතලයිද? නැවත නෑ නෑ කන් කන් ගෑවිලා. බඩු පැටව MB load එක. තට්ටු වලට කොට වන්නේ. වයින්ද? අරක්කුද? උඩද? කොහෙන්ද ඇහුනේ කියලා හොයාගන්න බැරි වුණා. හරිය. අමුකට මොකද සින්දුවක් කියන්නේ ඒක? සෝං එක දාන්න අර කලින්. අපි කිදුල්ගල පැත්තෙන් යන්නේ. හෙටත් නුවර මේක. අද ඒ හින්දා මේකෙම යනවා. අතන කණුව මොකක් හරි වෙයිනේ. අන්න මෙහාට කපන්, අන්න එහාට කපන්. අතන මුල්ල. කොහෙටද දාන්නේ? මෙහෙට දාන්නේ? ඔව් බෑ. එහෙනම් කිතුල්ගලින් පිටත් වෙනවා. අදට මේ චාරිකාව මෙතනින් නිමයි. ඉවරයි කිව්වට තව ඉවර නෑ. අලුත් එක බලාපොරොත්තුවෙන් ඉන්න. අදට ගිහින් එන්නම්. ජය වේවා.